අයිබෝවන් සැමට කලින් සත්‍ය හරියටම කියන සියත මධ්‍යහන පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනාන්දු ප්‍රථමයෙන් සිරස්තල ගෝලීය කොවිඩ් ආසාදිතයින් සංඛ්‍යාව 150 ලක්ෂය ඉක්මවයි. ඊයේ දින මෙරටින් කිසිදු ආසාදිතයෙක් වාර්තා වී නැහැ. PCR පරීක්ෂණ තව දුරටත් බීඑන් සැකෙන්තොර රටක් නිර්මාණය කරන බවට ජනතාවට අගමැතිගෙන් සහතිකයක්. 20000 දෙන්නේ කොහොමද? විවාදයකට සජිත්ගෙන් අගමැතිට ඇරයුම්. දූෂිතයින්ගෙන් තොර පාර්ලිමේන්තුවක් බිහි කිරීමට සියලු දෙනා කැපවිය යුතුයි. අනුර කියයි. ප්‍රථමයෙන් දේශීය පුවත් ලොව පුරා COVID-19 වෛරසය ආසාදිතින් සංඛ්‍යාව 1.50 ලක්ෂය ඉක්මවා ගොස් ඇති බව විදෙස් මාධ්‍ය වාර්තා කළා. මේ අතර ඊයේ දින මෙරටින් කිසිදු COVID-19 වෛරස ආසාදිතයෙකු වාර්තා වී නොමැති අතර මේ වන විට මෙරට ආසාදිතින් සංඛ්‍යාව වාර්තා වන්නේ 2730ක් ලෙසයි. දිනෙදී කිසිදු කොරෝනා වෛරස ආසාදිත පුද්ගලයෙකු වාර්තා නොවූ බව සෞඛ්‍ය අංශ පවසනවා. වාර්තා විය යුතු සමස්ත ආසාදිතයින් අතරින් මෙවැනි විට පුද්ගලයන් 671 දෙනෙකු තවදුරටත් රෝහල්ගතව ප්‍රතිකාර ලබන අතර පුද්ගලයන් 2048 දෙනෙකු පූර්ණ සුවය ලබා රෝහල්වලින් පිටව ගොස් තිබෙනවා. එමෙන්ම COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළේ අද උදැසන වන විට කන්දකඩුව පුනරුත්ථාපන මධ්‍යස්ථානයෙන් COVID-19 ආසාදිතයින් 561 දෙනෙකු වාර්තා වී ඇති බවයි. ඒ අතර රැඳවියන් 451 දෙනෙකු, කාර්ය මණ්ඩලයට අයත් සාමාජිකයන් 63 දෙනෙකු, ආරාධිත කාර්ය මණ්ඩලයට අයත් පුද්ගලින් 5 දෙනෙකු සහ ඔවුන් ළඟින් ඇසුරු කළ පුද්ගලින් 42 දෙනෙකු COVID ආසාදිතයින් බවට පත් වී තිබෙනවා. කලවන ප්‍රදේශයේ ස්වයං නිරෝධායනට ලක් කරනු පුත්කලින් 70කට ආසන පිරිසක් අද පළමු PCR පරීක්ෂණ සඳහා යොමු කර තිබෙනවා. කලවන ප්‍රදේශයේදී ඉකුත් 14 වනදා හමු වූ කොවිඩ් ආසාදිතයා ළඟින් ඇසුරු කළ පුත්කලින් 70 දෙනෙකුගේ PCR පරීක්ෂණ කටයුතු සිදු කිරීම මෙලෙස ආරම්භ කර තිබෙනවා. මෙම පරීක්ෂණ කලවන සහකාර සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී සනත් වික්‍රමසිංහ මහතාගේ අධීක්ෂණය යටතේ සිදු කරනවා. වන්‍යරක්ෂක සේනා මූලස්ථානයේ අයත් බෝගඩ යුද හමුදා කඳවුරේ ස්ථාපිත කරන ලද නිරෝධායන මධ්‍යස්ථානයෙන් සාර්ථකව දින 14ක නිරෝධායන කාලය අවසන් කළ පුත්කලින් 124 දෙනෙකු ඊයේ දින සේ නිවස් බලාපොරොත්තුව ගොස් තිබෙනවා. මෙතර කොළඹ වරායේ නවතා ඇති නැවක සේවය කිරීම සඳහා විදේශීය මුහුදු නාවිකින් 35 දෙනෙකු දොහ සිට අද අලුයම දිවයිනට පැමිණියා. මෙතර තමන්ට නීතිමය බලතල පවරා දෙන තෙක් කොරෝනා වෛරසය පාලනය කිරීමේ රාජකාරී වලින් බැහැර වී මාජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් ආරම්භ කළ වෘත්තීය ක්‍රියාමාර්ගය අද 7 වන දිනටත් ක්‍රියාත්මකයි. යුරෝපීය රටවල් 15ක සිට පැමිණෙන සංචාරකයන් දින 14ක අනිවාර්ය නිරෝධායනින් නිදහස් කිරීමට අයර්ලන්තය තීරණය කර තිබෙනවා. ඒ එම රටවල් වලින් වාර්තා වන නව කොරෝනා ආසාදිතයින් ගණන අයර්ලන්තයේ මෙන්ම ඉතා අවම මට්ටමක පැවතීම හේතුවෙන් ඉතාලිය, මෝල්ටාව, ෆින්ලන්තය, නෝර්වේ, හංගේරියාව, එස්තෝනියාව, ලැට්වියාව සහ ලිතුවේනියාව එරට නිරෝධායනින් නිදහස් වන රටවල් අතරට ඇතුළත්. එමෙන්ම සයිප්‍රස්, ග්‍රීන්ලන්තය, ග්‍රීසිය, ස්ලෝවැකියාව, මොනාකෝ සහ සැන් මරිනෝ යන රටවල සිට පැමිණෙන සංචාරකීන්ද අයර්ලන්තයේදී දසතියක නිරෝධායනින් නිදහස් වන බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ. පසුගිය දින 14ක කාලය තුළ සෑම පුත්කලින් ලක්ෂයක් තුළින් කොරෝනා ආසාදිතයින් 5 දෙනෙකුට අඩු ගණනක් වාර්තා වූ යුරෝපා සංගමයට අයත් රටවල් 15ක් අයර්ලන්තය විසින් මෙම ලැයිස්තුවට ඇතුළත් කර තිබෙනවා. හරිත ලැයිස්තුව ලෙස හඳුන්වන මෙම රටවල් ලැයිස්තුව අයර්ලන්තයේ මහජන සෞඛ්‍ය විශේෂඥයින්ගේ උපදෙස් පරිදි ඉදිරියේදී තවදුරටත් යවත්කල්නි කිරීමට නියමිතයි. කෙසේ වෙතත් අසල්වැසි බ්‍රිතාන්‍ය, අමරිකා එක්සත් ජනපදය ඇතුළු අනෙකුත් රටවල සිට අයර්ලන්තයට පැමිණෙන සංචාරකීන්ට තවදුරටත් දින 14ක අනිවාර්ය නිරෝධායන කාල සීමාව ක්‍රියාත්මක වනවා. මෙතර ලොව පුරා COVID-19 ආසාදිතයින් සංඛ්‍යාව අද 1.50 ලක්ෂය ඉක්මවා තිබෙනවා. ඒ ආසාදිතයින් 1.50 ලක්ෂ 96317ක් ලෙසයි. නෝරලිය දිස්ත්‍රික්කයේ පාසල්වල ගුරු හිඟය ඇතුළු අඩුපාඩු විමර්ශනය කර විසඳුම් ලබා දෙන ලෙසට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් අදාළ නිලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙනවා. ඒ තලවකැලේ නගරයේ
ශ්‍රී ලංකා පොදුජන පෙරමුණෙන් මෙවර මහමැතිවරණයට තරඟවදින අපේක්ෂකින්ගේ ජයග්‍රහණය තහවුරු කිරීම සඳහා නුවරඑළිය දිස්ත්‍රික්කයේ පැවති ජනහමු කිහිපයකට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා එක් වුණා. තලවකැලේ නගරයේ පැවති ජනහමු සඳහාද ජනාධිපතිවරයා සහභාගී වුණා. එහිදී නුවරඑළිය දිස්ත්‍රික්කයේ පාසල්වල ගුරුහිඟ ඇතුළු අඩුපාඩු විමර්ශනය කර විසඳුම් දෙන්නයි ජනාධිපතිවරයා අදාළ නිලධාරීන්ට උපදෙස් ලබා දුන්නා. අයිසක මිනිසුක නගරසභාව මේක ඌරන් කරන ඇති වෙනකන් සර් මේක බේරලා දෙන්න සර් මේක කියන්න දෙන්න එකම දේ සර් මේ බලන්න අනවශ්‍ය රීජින්ගින් ගහලා ටිකටම සර් ගන්න දෙන්න මම ගන්න කොට එක සර් මේ චිත්‍ර ගුරුවරයෙක් නා උදු පහක් තිස්සේ දැන් අපිට සුමන මාධ්‍ය සුමන මාධ්‍ය සුමනේද ඔව් ගුරුකුරා බෙන්ද ලංගා පූඩලුවේ නගරසභා ක්‍රීඩාංගණයේ පැවති ජන හමුව සඳහාද ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සහභාගී වූ අතර එහිදී රැස්ව සිටි ජනතාව සමග ජනාධිපතිවරයා සුහද පිළිසඳරක නිරත වුණා. නගරයේ පැවති ජන හමුව සඳහාද ඉනන්තුරු වූ ජනාධිපතිවරයා සහභාගී වුණා. එහිදී ප්‍රාදේශීය සෞඛ්‍ය නිලධාරින්ගේ නිල නිවාස ගැටලුව පිළිබඳව ජනතාව ජනාධිපතිවරයාට පැවසුවා. ජනාධිපතිවරයා ඉන්නතුරුව සහභාගී වුණේ නොවුඩ් තොණ්ඩමන් ක්‍රීඩාංගණයේ පැවති ජන හමුව සඳහායි. සියලු ජාතීන්ට බීඑන් සැකේන් තොරව ජීවත් වීමේ අයිතිය උදෙසා තුනින් දෙකක බලයක් අවශ්‍ය බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. අග්‍රාමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ පාත දුම්බර ප්‍රදේශයේ පැවති ජන හමුවකට සහභාගී වෙමින්. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජය තහවුරු කිරීම වෙනුවෙන් පැවැත්වෙන ජන හමුමාලාවේ තවත් ජන හමුවක් මහනුවර පාතදුම්බර ප්‍රදේශයේදී පැවැත්ුණා. ඒ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන්. පසුගිය යුගයේදී රාජ්‍යංශයක් කඩායලුණා. ඒ වගේම පෞද්ගලික අංශයක් කඩායලුණා. කෘෂිකර්මාන්තය දන්නවා රබර් මිල බැස්සා. විකුණ ගන්න බැරි වුණා. රබර් ගස් ගලවන්න පටන් ගත්තා. තේවල මිලක් ආවේ නැහැ මේ පෞගිය අපේ ආණ්ඩුව වෙනකන්. සංචාරක ව්‍යාපාරයත් තව සිංහානේ අඩු වෙලා ගියා. එක්සත් ජාතික පක්ෂයේ ඒ ආණ්ඩුව තුල වැඩක් කෙරුණේ නැහැ. තරුණයන්ට රැකියා අවස්ථාවක් ලැබුණේ නැහැ. මේවා හේතු උනේ ඔවුන්ට වැඩ කරන්න නොදන්නා නිසා. ඒ ආණ්ඩුවට පුළුවන් කමක් ඇති උනේ නැහැ රටක් සංවර්ධනය කරන්න. ගමක් සංවර්ධනය කරන්න. ඒ උනේ ගම පිළිබඳ අවබෝධයක් නැති පිරිසක්. එයාලා ගමට වඩා නගරය පිළිබඳ හටියුතු කරන්න උනත් නගරේ ඔවුන් කිසිම සංවර්ධනයක් ඇති කරේ නැහැ. ඒක තමයි ඒ කාලය තුල කිසි වැඩක් නොකරපු රට ණය කරපු යුගයක් බවට ඔවුන් අපිව පත් කරේ. අද අපිට තියෙනවා රටක් දියුණු කරන්න 2005ට ඉස්සෙල්ලා තිබිච්ච සංවර්ධනයේ වේගයෙන් ගමන් කරන්න. ඒකට ගෝඨාභය ජනාධිපතිවරයා ප්‍රතිපත්තියක් ඉදිරිපත් කළා. තමුන්වහන්සේලා ඒකට ඡන්දෙ දුන්නා. දැන් අපිට තියෙන්නේ ඒක ක්‍රියාත්මක කරන්න. ඒක ක්‍රියාත්මක කරන්න උන පාර්ලිමේන්තුව තුල. ඉතින් මේ මැතිවරණයේදී ඔබට සල වගකීමක් තියෙනවා. රට ඉදිරියට ගෙන යන්න පුළුවන් වැඩපිළිවෙලකට යන්න පුළුවන් පිරිසකට බලය දීම. මේ රටට ගැළපෙන ව්‍යවස්ථාවක් සකස් කර සියලු ජාතීන්ට බියෙන් ආසකෙන් තොරව ජීවත් වීමේ අයිතිය ලබා දෙන වැඩපිළිවෙලකට යන්න පුළුවන් ව්‍යවස්ථාවක් අපි සකස් විය යුතුව තියෙනවා අපේ රටට ගැළපෙන. ඒ නිසා ඒ ව්‍යවස්ථාව සකස් කිරීමට තුනෙන් දෙකක බලයක් අපිට අවශ්‍යයි. ඔබේ ඡන්දය තුලින් තමයි ඒක ලැබෙන්නේ. රටේ ජනතාවට විධිමත් විසඳුම් ලබා දෙන එකම බලවේගය සමගී ජන බලවේගයේ බව එම බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ ඇහැලියගොඩ ප්‍රදේශයේ පැවති ජන හමුවකදී ආණ්ඩු බලය ලැබුණයින් පසුව රටේ කඩා වැටුණු ආර්ථිකය නැවතත් වරක් ගොඩ එනකම්
මේරටේ පවුලකට මසකට 20000 ගානේ ලබා දෙන්නට අපි අනිවාර්යයෙන්ම කටයුතු කරනවායි කියලා මම මේ අවස්ථාවේ කියන්න කැමතියි. මසකට 20000ක් ලබා දෙනකොට අපේ දේශපාලන විරුද්ධවාදීන් අපිට මඩ ගහන වැඩියෙන්ම රිදිලා තියෙන්නේ රටේ අගමැතිතුමාට. මම එතුමාට කියන්න කැමතියි අපි 20000 ලබා දෙන එක ගැන සාකච්ඡා කරන්නට ඕන නම් වාද විවාද කරන්නට ඕන නම් සජිත් ප්‍රේමදාස ලැහස්ති ඕනම තැනක ඒ වාද විවාද කරන්න. බොහොම විවෘත සාධාරණ විවාදයකට මම ලැහස්ති. පුළුවන් නම් එන්න වාද විවාද කරන්න. රටේ ජනතාව ඉල්ලන්නේ ජීවත් වීමේ අයිතිය. ජනතාව අහන ප්‍රශ්නෙට තමයි සජිත් ප්‍රේමදාස කිව්වේ මිනිස්සුන්ගේ අතට මුදල් ලබා දෙනවා. මිනිස්සුන්ගේ අතට මුදල් ලබා දෙනකොට ආයෝජනය, පාරිභෝජනය, ඉදිරි කිරීම මේ සියලු දේ සිදු වෙනවා. රටේ ආර්ථිකය ඉහළයක්. රටේ ජනතාවට විධිමත් විසඳුම් ලබා දෙන එකම බලවේගය සමගි ජන බලවේගයයි. ඔහොට්ටුවට 3/2 දෙන්නට ජැක් ගහන්න ඉන්න කොට්ටාසය. දැන් මේගොල්ලෝ අහනවා කොහොමද 20000 දෙන්නේ? සිදහ දෙන්න පුළුවන්. දැන් කවුරුත් අහන්නේ නැහැ කොහොමද මහ බැංකුව කැඩුවේ කියලා. දැන් හැමෝටම තියෙන අමාරුව තමයි මේ 20000 ලබා දෙන එක. මම ඔබතුමන්ලට වගකීමෙන් කියනවා බය නැතුව රණසිංහ ප්‍රේමදාසගේ පුතාව විශ්වාස කරන්න. දූෂණයට වංචාවට ඉඩ නොතබන නියෝජිතයින් පාර්ලිමේන්තුවට තෝරාපත් කර ගැනීමට කටයුතු කළ යුතු බව ජාතික ජනබලවේගයේ කොළඹ දිස්ත්‍රික් අපේක්ෂක අනුර කුමාර දිසානායක මහතා පවසනවා. ඊයේ රාත්‍රියේ සියත ටීවී ඔස්සේ විකාශය වූ තෙවැනි ඇස වැඩසටහනට සහභාගී වෙමින් පුරවැසියාගේ මුදල් තැන් දෙකක් තියෙනවා. එකක් ගෙදරදී, අනෙක භාණ්ඩාගාරයේ තියෙනවා. හැබැයි ඔබගේ ගෙදර තිබෙන මුදල් ඔබ ඉතාම තර පරිස්සම් කරමින් පරිහරණය කරනවා. හැබැයි ඔබගේ භාණ්ඩාගාරයේ තිබෙන මුදල් ඔබට පරිහරණය කරන්න බෑ. රටේ සියලු දේව සියලු පුරවැසිය මේක පරිහරණය කරන්න ගියොත් මුකුත් කරගන්න හම්බෙන්නේ නැහැ. ජනතාව නියෝජිතයන් 225 දෙනෙක් තෝරාපත් කර යවනවා. අපි වෙනුවෙන් අපේ මුදල් බලාගෙන ඒ සඳහා අවශ්‍ය වෙන සංවර්ධන වැඩකටයුතු කරන්න කියලා. ඒ ජනතාවගේ වුවමනාවන් අයිතීන් නියෝජනය කිරීම සඳහා පාර්ලිමේන්තුව හඬක් නගන්න ඕනේ. ඔක තමයි පාර්ලිමේන්තුවේ තියෙන බලය. විවස්ථාවේ මේ පාර්ලිමේන්තුව කියන උත්තරීතරයි කියන්නේ. හැබැයි විවස්ථාවේ තියෙන පාර්ලිමේන්තුව අපේ රටේ තියෙන පාර්ලිමේන්තුවේ මොකද්ද? විවස්ථාවේ තියෙන පාර්ලිමේන්තුව උත්තරීතරයි නම් ප්‍රතිපත්තියක් නැති මිනිස්සු මේ පාර්ලිමේන්තුවේ පිරීලා ඉන්නවා. එහෙට පණිනවා, මෙහෙට පණිනවා, විකිනෙනවා. සංවර හැසිරීමක් නැති කට්ටිය මේ පාර්ලිමේන්තුවේ ඉන්නවා. මිරිස් කුඩු ගේනවා, පිහි ගේනවා, කතානායකතුමාගේ පුටුවට වතුර වක් කරනවා, ශ්‍රවණ උපකරණ කඩනවා, පොලිස් නිලධාරියන්ට මිරිස් වතුර ගහනවා, නේද එකිනෙකා ගහ ගන්නවා, බයිබලයෙන් අනිත් පැත්තට ගහනවා. අසිෂ්ට පාර්ලිමේන්තුවක් තියෙනවා. අපේ රටේ ප්‍රධාන අපරාධකරුවන්ගේ තෝතැන්නද පාර්ලිමේන්තුව. ලංකාවේ ගොඩාක් අපරාධවලට අවුල් වන්නේ පාර්ලිමේන්තුව. ඒ නිසා මා හිතනවා ජනතාවට පළවෙනි එක තමයි මෙන්න මේ පාර්ලිමේන්තුව සුද්ධ කරන්න. විපක්ෂයෙන් අභියෝග පැමිණෙන තරමට එක්සත් ජාතික පක්ෂයේ ජයග්‍රහණය තවදුරටත් තහවුරු වන බව එක්සත් ජාතික පක්ෂ කොළඹ දිස්ත්‍රික් අපේක්ෂක රවි කරුණානායක මහතා පවසනවා. ඒ මහතා මේ බව සඳහන් කළේ හැට්න නගරයේ පැවති ජන හමුවකින් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වමින්. අභියෝග එන්න එන්න තමයි එක්සත් ජාතික පක්ෂ ශක්තිමත් වෙන්නේ. උරුමෙ කරන්න පුළුවන් දේ කරනවා මිසක් නියම් කතා කරලා වැඩක් නැහැ. ඉන්නකොට කරන්න බැරි දේ ගියාට පස්සේ මොනවා කරන්නද? අද ජනතාව සිටින අලියත් සමග එක්සත් ජාතික පක්ෂත් සමග නොඑක් නොඑක් අය තර්ජන කළා තියෙනවා. ඊට පෙර එක්සත් ජාතික පක්ෂ එදිට ගිහලා තියෙන කට්ටිය වැඩිම මාස 6ක් එහෙම ගත කරලා තියෙනවා. ඊට පස්සේ කොහෙද දේශපාලන හිතිය කියලා දන්නේ නැහැ. ඔය හිතුවත් තැන නිකන් කතා කරන පක්ෂ නෙමෙයි එක්සත් ජාතික පක්ෂ. ගෙවල් හදලා දුන්නේ එක්සත් ජාතික පක්ෂ. ඉඩම් දුන්නේ එක්සත් ජාතික පක්ෂ. අන්න පුළුවන් දේ ජීවත් වෙන්න පුළුවන් ආදී අපුණාව එක්සත් ජාතික පක්ෂය කියන්නේ එක පක්ෂයක්. ඒ තියෙන වරප්‍රසාද ලැබලා දුන්නත් තියෙන දේ හක් කරා මිසක් මේකමනේ ජයග්‍රහණ විජයග්‍රහණයක් කරලා දෙනවා කියන එක අපිට අනිවාර්යයෙන්ම අපිට අභියෝග කරන්න පුළුවන් නිසා තමයි අපි කතා කරන්නේ. ඔය කරන අයට පුළුවන්. එදා මේ අවුරුදු 35කට අපිට ඉස්සලා රටක් නිති කරපු කට්ටිය අද ඇවිල්ලා සුදුන වෙන්න හදනවා. අපිට කිසිසේත්ම කාත් එක දීලක් නැත්තේ. අපේ තියෙන එකම දීලක් තමයි අපි ජනතාවත් එක්ක ඉන්නේ. ඒක තමයි අපි ජීවත් කරවන්න කටයුතු කරන්නේ. එන්නේ ජීවත් කරවන්න පුළුවන් ජීවන වියදම රට සම්බන්ධන කරන වැඩපිළිවෙල සමගිත්තාවය ඇති කරන්න පුළුවන් එක්සත් ජාතික පක්ෂය මේක වෙනසක් ඇති කරන එකම පක්ෂය එක්සත් ජාතික පක්ෂය. අලුත් රටක් ගොඩනැගීම සඳහා ගම්මට්ටමින් වෙනසක් ඇති කළ යුතු බව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ අනුරාධපුර දිස්ත්‍රික් අපේක්ෂක දුමින්ද දිසානායක මහතා පවසනවා. ඒ මහතා මේ බව සඳහන් කළේ එප්පාවල ප්‍රදේශයේ පැවති ජන හමුවකදී. වෙනද අපි කතා කරන්නේ අපිට ආණ්ඩුවක් හදලා දෙන්න කියලා. හැබැයි මේ පාර්ටියක් වෙනස්. අපි 3/2 බලයක් ඉල්ලනවා. ඒ 3/2 බලයක් අපි ඉල්ලන්නේ අපේ ශක්තිමත් ආණ්ඩුවක් හදලා මේ රට වෙනස් කරන්න, මේ රට අලුත් කරන්න අපිට අවශ්‍යතාවය තියෙන නිසා. අගෝස්තු මාසේ 5 වෙනිදා අපිට නියත වශයෙන්ම පුළුවන්කම ලැබෙනවා මේ රට නැගිටවන්න. සති දෙකකට වැඩි කාලයක් තියෙනවා. කල්පනා කරන්න මේ හැමෝටම කාලයක් තියෙනවා. අපි කිසිම වාද ભેදයක් නැතුව පක්ෂ ભેද, ආගම් ભેද, කුල මල ભેද, මේ සියලු ભેද පත්තිකින් තියලා හැමෝම එකට එකතු වෙලා මේක දිනවමු. දෝසලේ දාලා පාර කැපුවාම කැවුවා කත්තේ.
කාපට් කරගන්න කල්පනා කරන්නේ චන්ද්‍ර කලින් උලා ගන්න තමයි ඕනකම තියෙන්නේ අනු සංවිධානයේ ඕලේ බැට් එක දුන්නාම තමයි කතර ගහන්නේ රටක් අලුත් කරන්න ගමත් අපි වෙනස් වෙයි දන්න ඕනේ ඔබතුමාලා අපිට හයිය දෙන්න අවුරුදු පහක් අපෙන් වැඩ ගන්න සමගි ජනබල වේගයේ වටා මේ වන විට විශාල ජනතාවක් ඒකරාශී වී සිටින බව සමගි ජනබල වේගයේ රත්නපුර දිස්ත්‍රික් අපේක්ෂක හේෂා විතානිගේ මහතා පවසනවා රත්නපුර ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක් වෙමින් ඒ මහතා මේ බව සඳහන් කළා 2019 නොවැම්බර් 16 වෙනිදා මෙරටේ නියත වශයෙන්ම අපිට ජනාධිපතිවරයෙක් බිහි කරන්න තිබිච්ච අවස්ථාව හිමි වුණා එයා හිමි වුණේ අපේම පක්ෂයේ අපේම නායකයෝ සැලසුම් සහගතව සජිත් ප්‍රේමදාස මැතිතුමා පරාජය කරන්න ඒ අවශ්‍ය පියවර ගත්ත නිසා කියන කාරණා මතක් කළ දෙනවා. අනේ නිසා තමයි අද මේ රටේ දැවැන්තම දේශපාලන පක්ෂය මෙරටේ පැරණිම දේශපාලන පක්ෂයක් වන එක්සත් ජාතික පක්ෂය දුරකථනයේ ලකුණට 100ට 100ක් එක තැනකට එකතු වෙලා ඉන්නේ. අද එක්සත් ජාතික පක්ෂයත් එක්ක මිනිස්සු නෑ. අද එක්සත් ජාතික පක්ෂයත් එක්ක ඉන්නේ මේ රත්නපුර දිස්ත්‍රික්කේ වැඩ කරන මිනිස්සු 14 දෙනයි. අපිට දුකයි. අපේ මව් පක්ෂය කවුද අපේ දැන් මේ වෙනකොට මේකේ පාරකාරයෝ වෙලා ඉන්නේ කියලා දැක්කට පස්සේ අපිට වේදනාවක් දැනෙනවා. හැබැයි අපි එක දෙයක් ඔබට කියනවා ලබන මාසේ 6 වෙනිදා මේ මැතිවරණේ ප්‍රතිඵල එනකොට 6 වෙනිදා එළි වෙනකොට අපි පාර්ලිමේන්තුවේ දියුරන්න යන්න ඉස්සෙල්ලා සිරිකොත මූලස්ථානයේ සජිත් ප්‍රේමදාස වාඩි කරලා එක්සත් ජාතික පක්ෂයට නැවත පණ දීලා තමයි පටන් ගන්න කියන එක මතක් කරලා දෙන්න කැමතියි. දේශපාලන වේදිකාවේ පළ වූ අදහස් කිහිපයක් දැන් ආණ්ඩුවකින් මිනිසු මොනවද බලාපොරොත්තු වෙන්නේ සරලව කිව්වොත් ආරක්ෂාව පුරවැසියන් අතර සාමය සමගිය බලාපොරොත්තු වෙන මේ ඔක්කොම දෙනවා කියලා තමයි ආණ්ඩුව බලයට පත් වෙන්නේ අම්මෝ බේගල් ඒවට මිනිසු අහු වුණා මේ රටේ මිනිසු 300ක් මැරණකම් ඉඩ අරපෝ ඒ යාපාලන ආණ්ඩුවේ ඉඳපු නායකයෝ අද පරීක්ෂණයට ගැලවුවාම මැතිවරණ කොමසාරිස්තුමා කියනවා ඒ පරීක්ෂණේ ඡන්දය වෙන ගන්න නවත්තන්න කියලා එහෙම නවත්තන්න කියනවා නම් මේ රටේ සමස්ත ජනතාව කරන විශාලම අසාධාරණයක් 99 පාරක් ප්‍රාරෙල්ලනවා කියලා කියද්දිනේ මේ ප්‍රාරෙල්ලෙන්න ඉඩරි කවුරුත් එකයි දෙගොල්ලම එකයි ඒ නිසා කවුරු හරි අලුත් මූණ මෙරටට අවශ්‍යයි ඒ රටට අවශ්‍ය නායකත්වය දෙන්න අපේ සමගි ජනබල වේගයේ සජිත් ප්‍රේමදාස මැතිතුමා ඉදිරිපත් කළා තියෙනවා යහපාලනයයි කිව්ව නමුත් කිසිදු යහපාලනයක් නොතිබුණු ආණ්ඩුව අසාර්ථකම ආණ්ඩුව බවට පත් වුණේ ඒ දක්වව කිසි සැලැස්මක් නැතුව රජයේ බාරගත්ත නිසා ආණ්ඩුව තමන්ගේ කියලා 19 වෙනි දස්තාව හදාගෙන ඒකෙන් වැඩි බලතල ප්‍රමාණයක් අරගෙන ජනාධිපති නොසල කා වැඩ කරන්න ලැස්ති වුණා. ඕට්ටුවට ගඟ දුන්නේ අය දැන් විශාල වශයෙන් ලැජ්ජාවට පත් වෙලා ඉන්නවා. මොකද වැඩියෙන් ගන්න ගිහලා තිමුරු එකක් දැකි වුණා. බලන්න අපේ පළවෙනි මාස 6 රජයේ සේවකයන්ගේ පරිවැඩි කෙරුවා, ඉන්ධන අඩු කෙරුවා, ගෑස් බිල අඩු කෙරුවා. මේ මොනවද කරලා තියෙන්නේ? දැන් පෞද්ගල පාර්ලිමේන්තුවට මොනවද කිව්වේ? ඒ පාර්ලිමේන්තුව ගැන ජනතාව කිව්වේ පාර්ලිමේන්තුවට බෝම්බ ගැවුවනම් හොඳයි කියලා. මේසුන්ට අපි ඒකට බලල වැඩක් නැහැ. දැන් ඔබට ආයේ ඇවිල්ලා තියෙන චන්ද අවුරුදු 5කට නැවත එහෙම සාප කරන පාර්ලිමේන්තුවක්ද පත් කරන්න ඕන. එක්සත් ජාතික පක්ෂ පාක්ෂිකයෝ කියන්නේ ඉතාම ගරු නම්බු තියෙන ගෞරවාන්විත පිරිසක් මේ එක්සත් ජාතික පාක්ෂිකයන්ගේ බොහොම සුළුතරයක් තමයි එළියට බහලා දඟලන්නේ අපි කිසිම වෙලාවකදී මේ පක්ෂය දෙකඩ කරන්න සූදානම් වෙන කණ්ඩායමක් නෙමෙයි බල සම්පන්න ආණ්ඩුවක් හදන්න අපි සූදානම් කියන පණිවිඩයයි තමුන්වන්සලා පළ කරන්නේ අද කාටත් පේනවා මේ රටේ ආර්ථිකය අමාරු තත්වයක තියාගෙන ඒත් වැටෙන්න නොදී ඉදිරියට ගෙනියනවා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා සද්ද නැතුව වැඩ කරන නායකයෙක් මිසක් සද්දද දා ඉන්න නායකයෙක් නෙමෙයි දැන් රට වටා පුවත් කිහිපයක් කෙටියෙන් නව නාවික හමුදාපති වයිස් ඇඩ්මිරාල් නිශාන්ත උළුගේතන්න මහතා නාවික හමුදාපති දුරේට පත්වීමෙන් අනතුරුව ශ්‍රී ලංකා ගුවන් හමුදා මූලස්ථානයේදී ගුවන් හමුදාපති එයා මාෂල් සුමංගල ඩයස් මහතා හමු වුණා කලාවෙව ජාතික උද්‍යානය තුළ ආහාර ගැනීමේ අපහසුතාවෙන් පසුබන ඇත් පැටවෙක් නිර්වින්දනය කර ප්‍රතිකාර ලබා දීමට වනජීවී නිලධාරීන් කටයුතු කර තිබෙනවා. මුඛයේ ඇතිව තිබෙන කිසියම් ආබාධ තත්ත්වයක් හේතුවෙන් ආහාර ගැනීමට නොහැකිව එම ඇත් පැටවා මේ වන විට ඉතා දුර්වල තත්ත්වයට පත්ව ඇති බවයි වනජීවී නිලධාරීන් සඳහන් කළේ. තේකර්මන්තයේ නියලී සිටින වත්තුකම්කරුවන්ගේ ශ්‍රමදායකත්වය අවම වීම නිසා තේ නිෂ්පාදනයට ගැටලුවක් පැවතීම හේතුවෙන් චීනෙන් මෙරටට තේදළු නෙලීමේ යන්ත්‍රයක් ආනයනය කිරීමට කටයුතු කර තිබෙනවා. මෙම යන්ත්‍රය මගින් පැයකට අමු තේදළු කිලෝග්‍රෑම් 25ක් නෙලීමට හැකි බවයි වතු පාලන අධිකාරිය සඳහන් කළේ. මධ්‍යහන පුවත් විකාශය අවසන්. ජලිතෝමේ මුසවස 6ට අපගේ ප්‍රධාන පුවත් විකාශයත් සමගින් ඔබට සුබ දවසක්.
දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.